Hello everyone, welcome to Back Grocery Vlogs YouTube channel එකත් එක්ක ඔයාලා හැමෝම ගොඩාක් ආදර පිළිගන්නවා. ඉතින් ඔයාලා හැමෝටම කොහොමද? මම හිතනවා ඔයාලා හැමෝම හොඳින් ඉන්නවද කියලා. ඉතින් ඔන්න අද මම කතා කරන්නේ සුදු වෙන්න පුළුවන් සුදු වෙන පාන වර්ග කිහිපයක් ගැන. මුලින්ම කියනවනේ අපි ගොඩාක් වෙලාවට සුදු වෙන්න අවශ්‍යයි, පැහැපත් වෙන්න අවශ්‍යයි කියලා ගොඩාක් දේවල් පාවිච්චි කරනවා. ඒ කියන්නේ බාහිර ආලේපන පාවිච්චි කරනවා, නැත්නම් ස්වභාවික ට්‍රීට්මන්ට් කරනවා. සමහර වෙලාවට කොච්චර ට්‍රයි කරත් අපිට ප්‍රතිඵලයක් නැති වෙන්න පුළුවන්. නැත්නම් සමහර වෙලාවට අපේ මූණ සුදු වුණාට මූණ පිම්පල්ස් ඇති වෙලා මේ වගේ එක එක ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මේකට ප්‍රධානම හේතුව තමයි අපේ ශරීරය ඇතුලේ තියෙන මොකක් හරි ප්‍රශ්නයක් නිසා තමයි මේ වගේ දේවල් වෙන්නේ. ඉතින් ඒ නිසා අපි ශරීරයේ බාහිරව අපි ශරීරයට ප්‍රතිකාර කරනවා වගේම එක එක දේවල් කරනවා වගේම අපි ශරීරයේ ඇතුළෙනුත් පෝෂණය කරන්න ඕනේ. ඒවටත් අවශ්‍ය දේවල් අපි කරනවා. ඒ නිසා මේ කියන දේවල් අද කතා කරන දේවල් හොඳට මොළේට දාගෙන ඔයත් ඒ කියන දේවල් පාවිච්චි කරලා බලන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අපි යමු වීඩියෝ වෙලදපලේ බලනකොට නම් මේ සුදු වෙනවා, සතියෙන් සුදු වෙනවා, සතියකමාරෙන් සුදු වෙනවා කියලා එක එක ඩ්‍රින්ක්ස් වර්ග හඳුන්වලා දීලා තියෙනවා. නමුත් ඒවවල මිලත් එක්ක බලනකොට ඇත්තටම ලොකු කොස්ට් එකක් යනවා, සහ ගොඩක් හොයලා බලනකොට ඇත්තටම කිසිම ප්‍රතිඵලයක් නැහැ. ටැබ්ලට් උත් එහෙම. මොකද ඉස්සරනම් ගොඩක් වෙලාවට වෙලදපලේ හොඳ දේවල් තිබ්බා. නමුත් දැන් එන්නේ මේ දේවල් ඇත්තටම ප්‍රතිඵලයක් නැහැ, මුදල් අපත යනවා. ඉතින් මම අද ඔයාලට කියන්නම් අපේ ස්කින් එක ලස්සනට තියාගන්න පුළුවන් සහ මාසිකින් වගේ අඩු කාලයකදී ලස්සන සුදක් ලබා ගන්න පුළුවන්, ඒ වගේ පාවිච්චි කරන්න පුළුවන් ඩ්‍රින්ක් වර්ග සහ පාන වර්ග මොනවද කියලා. සැෆ්රන් කියලා කියන්නේ ගොඩාක් වෙලාවට අපි සිංහලෙන් හඳුන්වන්නේ නම් කුන්කුම කියලා. ඒකට අපි නොදන්නවා වුණාට සිංහල අයට වැඩිය මේ මුස්ලිම් කාන්තාව මේ සැෆ්රන් පාවිච්චි කරනවා එයාලගේ හැම ආහාරයකටම වගේ. එතකොට මේ සැෆ්රන් එලකිරිත් එක්ක පානය කරොත් ඔයාට ලොකු වෙනසක් ඇති කරගන්න පුළුවන්, සහ ඔයා පාවිච්චි කරන ක්‍රීම් එකට සැෆ්රන් රේණු දෙක තුනක් දාලා පාවිච්චි කරත් ඔයාට ලොකු වෙනසක් බලා ගන්න පුළුවන්. නමුත් මේ සැෆ්රන් හැමදාම නම් බොන්න එපා. මම නම් කියන්න පුළුවන් නම් සතියට තුන් පාරක් වගේ බොන්නේ කියලා. මොකද සැෆ්රන් කියන්නේ හරිම උෂ්ණ දෙයක්. ඒ නිසා අපේ වකුගඩුවලට, අපේ ශරීරයට ගොඩාක් වෙලාවට අපි වැඩි මාත්‍රාවෙන් ගත්තොත් බලපෑමක් ඇති වෙන්න තියෙනවා. පුළුවන් නම් ආ එක දිගට මාසයක් පාවිච්චි කරන්න. එක දිගට කියන්නේ ඒ මාසය ඇතුළත සතියට තුන් පාරක් වගේ පාවිච්චි කරන්න මාසයක්. ඊට පස්සේ මාසයක් නවත්තලා ආය මාසයක් වගේ පාවිච්චි කරන්න ගන්න. මොකද එතකොට ඔයාට බලපෑමක් ඇති වෙන්නේ නැහැ. හැබැයි අපි මාත්‍රාව වැඩියෙන් පාවිච්චි කරොත් නම් ඔන්න අපේ ශරීරයට අහිතකර බලපෑමක් ඇති වෙනවා. මොකද සැෆ්රන් කියලා කියන්නේ හරිම උෂ්ණ දෙයක් නිසා. ඔයාගේ ශරීරයේ උපතින්ම ස්වභාවිකවම උෂ්ණ කෙනෙක් නම් සැෆ්රන් පාවිච්චි කරන්න මෙපා. මොකද මුණ පිම්පල්ස් එන්න ඇති වෙනවා, සහ කොණ්ඩෙ යන්න බලනවා. ඒ නිසා පාවිච්චි කරන්න එපා. මොකද මගේ ඇඟත් උෂ්ණ නිසා මම නම් පාවිච්චි කරන්නෙම නැහැ බොන්න. මොකද මම හරි බයි. එතකොට මේ සැෆ්රන් ගොඩක් වෙලාවට එලකිරිත් එක්ක බොන්න කියලා කියන්නේ, එලකිරි කියන්නේ ගොඩාක් පෝෂණ ගුණෙන් උසස් තැනක තියෙන දෙයක්. ඒ වගේම මේ එලකිරි වල තියෙන විශේෂත්වය තමයි එලකිරි හරිම සීතලයි. එතකොට අර සැෆ්රනු එලකිරි එකතු වුණාම අර සැෆ්රන් උෂ්ණ නිසා යම්තාක් දුරට අර එලකිරිත් එක්ක කලවම් වුණාම පාලනයක් ඇති වෙනවා. ඒ වගේම තමයි එලකිරිත් එක්ක බීපුවාම ප්‍රතිඵල වැඩි. ඊට පස්සේ කතා කරන්නේ බෙලිමල් ගැන. ඔයාලා දන්නවා බෙලිමල් කියලා කියන්නේ ගොඩාක් වෙලාවට අපි ඉස්සරහට නම් වැඩිපුර ඔන්න බෙලිමල් බොන්න පුළුවන්. මොකද දන්සල් කාලේනේ ඉන්නේ. බෙලිමල් කියලා කියන්නේ අපේ ශරීරය ලස්සන කරන්න සහ අපේ ශරීරයට රන්වන් පාටක් ගේන්න, ශරීරය ලස්සන කරන්න අපිට උදව් කරන පානක්. මේ බෙලිමල් වල තියෙන විශේෂත්වය තමයි මේක අපිට පුළුවන් නම් හැමදාම වගේ බොන්නත් පුළුවන්. මොකද කිසිම අහිතකර බලපෑමක් ඇති වෙන්නේ නැහැ. ඔයා පුරුද්දක් විදිහට තේ බොන කෙනෙක් නම්, කිරි වීදුරක් බොන කෙනෙක් නම් පුළුවන් නම් ඒ දේවල් නොබී මේ බෙලිමල් වගේ උදේට බොන්න ට්‍රයි කරන්න. මොකද මමත් එහෙම කරන කෙනෙක්. මම තේ බොන්නෙත් නැහැ, කිරි බොන්නෙත් නැහැ. මම බොන්නේ උදේට බෙලිමල්. මොකද බෙලිමල් කියලා කියන්නේ ඇඟට හරිම සීතලක් ඇති කරන සහ අපේ ශරීරයේ තියෙන ලෙඩ රෝගවලට ගොඩාක් උදව් කරන පානයක්. හැබැයි ඔයාට සෙම වගේ ලෙඩ රෝග තියෙනවා නම් බෙලිමල් හැමදාම වගේ බොන්න එපා. සැෆ්රන් වගේ සතියට දෙපාරක් තුන් පාරක් බොන්න. නමුත් ඔයාගේ ඇඟ උෂ්ණ වැඩි කෙනෙක් නම් වගේ ඔයාට පුළුවන් බෙලිමල් හැමදාම වගේ බොන්න මාසයක්. ඊට පස්සේ
මාසයක් බීලා අර විදිහට නවත්තලා ඊළඟ මාසෙ බොන. මොකද මේ වල තියෙන විශේෂත්වය තමයි අපිට අහිතකර බලපෑම් ඇති වෙන්නේ නැහැ. නමුත් අපි අර කතාවට කියන්නේ ඕනම දෙයක් ඕනාට වැඩිය උනේ නැහැ. මොකද ඕනම දෙයක් ඕනාට වැඩිය ඕන වුණාමත් අනවශ්‍ය බලපෑම් ඇති වෙන්න බලනවා. ඊට පස්සේ මම කතා කරා නෙල්ලි රස කිඳ. මේ නෙල්ලි රස කිඳ වලත් මාරම ගුණයක් තියෙනවා. ඔයාලා දන්නවා ගොඩක් වෙලාවට මේ කරන බෙහෙත් නෙල්ලි තමයි පාවිච්චි කරන්නේ. බෙහෙත් නෙල්ලිත් මේ වගේම තමයි බෙලිමල් වගේම තමයි ලොකු ගුණයක් ඇති වෙනවා. විශේෂයෙන්ම මේ ඇස් පෙනීම දියුණු කරන්න තව දෙයක් තමයි මේ කොණ්ඩෙ ඉක්මනට වවා ගන්න මේ නෙල්ලි රස කිඳ උදව් කරනවා. ඔයා ගොඩක් වෙලාවට ඔයාගේ ඇඟේ ඔයිලි ස්කින් එකක් වගේ තියෙන නම් හැමදෙස්සම ඔයාට දාඩිය දාන කෙනෙක් නම් සමහර අයට මේ අත්වලට දාඩිය දාන යටිපතුල් වලට දාඩිය දාන ප්‍රශ්න තියෙනවා. මේ වගේ අයට නම් මේ නෙල්ලි රස කිඳ හැමදාම වගේ බොනවා නම් ගොඩාක් වෙලාවට හොඳයි. මොකද ඒ වගේ දාඩිය දාන ඔය වගේ ප්‍රශ්න තියෙන අයට ක්‍රීම් එකක් ගෑවත් ස්කින් එකට අල්ලන්නේ නැහැ, දාඩිය වැක්කිරෙනවා. ඒ වගේම ඉක්මනට හැම ඩැමේජ් වෙන්න බලනත්. එතකොට මේ ඇඟ ඇතුලේ තියෙන ප්‍රශ්න නිසා තමයි ගොඩාක් වෙලාවට අපිට අවශ්‍ය ස්කින් කලයක අපිට ගන්න බැරි. නමුත් මේ වගේ දේවල් පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ ප්‍රශ්නේ මගහැරව ගන්න සහ අපේ ශරීරයට හිතකර බලපෑමක් ඇති කරන්නේ නැහැ. ඊට පස්සේ මම කතා කරා කොහොඹ වතුර, කොහොඹ පොත්ත අරගෙන කොහොඹ වල දානවා. කොහොඹ ගෙඩියත් හොඳට තලලා, කොහොඹ කොළෙත් හොඳට තලලා එකට දාලා පුළුවන් නම් කොහොඹ වතුර තිත්ත පිටින් බොන්න ඇත්තටම ගොඩාක් හොඳයි. හැබැයි කොහොඹ හරිම සීතලයි. ඒ නිසා අර සෆ්රන් පාවිච්චි කරනවා වගේ සතියට දෙපාරක් තුන්පාරක් වගේ පාවිච්චි කරන්න නැත්නම් ඔයාට සෙම හැදෙන්න බලයි, හෙම්බිරිසාව වගේ හැදෙන්න බලයි. ඊට පස්සෙ ඔන්න මට කියන්න බා මම කිව්ව නිසා තමයි බිව්වේ කියලා. ඊට පස්සේ අපි කතා කරනවා සියඹලා. සියඹලා කියලා කියන්නේ ගොඩාක් කලාවට කෙට්ටු කෙනෙක් නම් සියඹලා බොන්න එපා. මොකද අපේ ඇඟේ තියෙන මේදය, ඒ කියන්නේ අධික තෙල් වගේ ලහණය කරන්න ගොඩාක් වෙලාවට මේ සියඹලා ක්‍රියාකාරී කරන. හැබැයි ඔයා මහත කෙනෙක් නම් අනවශ්‍ය විදිහට වගේ සමහර විට මේ බෙල්ල යට කළු වෙලා තියෙනවා නම්, අත් යට කළු වෙලා තියෙනවා නම් මේ වගේ ප්‍රශ්නවලට මේ පානය ගොඩාක් හොඳයි. මොකද සියඹලා වලින් අපේ ශරීරයේ තියෙන අහිතකර තෙල් තට්ටු, අපි ගත්ත සමහර ආහාර නිසා අපිට ඇතිවන අහිතකර බලපෑම් මේ කියන දේවල් විනාශ කරන්න මෙයා උදව් කරනවා. එතකොට ගොඩාක් අය හිතයි මේ ශරීරය නිරෝගී කරන්න ඕනේ, නිරෝගී වෙන්න නෙවෙයි මේ දේවල් බොන්න ඕනේ, සුදු වෙන්න කියලා. ඔයා පුළුවන් නම් මේ කියන දේවල් පාවිච්චි කරලා බලන්න. ඉක්මනට ඔයාට සුදු වීමක් බලා ගන්න පුළුවන් වෙයි. මොකද අපි නොහිතන පැත්තක් තියෙනවා. අපේ ශරීරයේ නිරෝගී වෙන තරමට අපේ ස්කින් කලයක වැඩි වෙනවා. එතකොට මේ දේවල් උදාහරණයක් විදිහට ඔයාලම චුට්ටක් හිතන්න. කොරෝනා කාලේ ගොඩාක් වෙලාවට ගොඩක් අය කරේ ගෙවල් දොරවල් ඇතුළට වෙලා මේ එක්කෝ නෙල්ලි රස කිඳ බොනවා, නැත්නම් බෙලිමල් බොනවා, නැත්නම් විනිවැල් ගැට බොනවා, මේ වගේ එක එක දේවල් බොනවා. එතකොට සමහර අය අර ඒක බීලා බීලාම එයාලගේ ස්කින් කලයකත් අප් වෙලා තියෙනවා. මොකද වෙන දේවල් පාවිච්චි කරන්නේ නැහැ බය නිසා. එතකොට ඒ කාලෙදී අපි ශරීරයේ ලේ ගමනාගමනය වැඩි වෙලා තියෙනවා. අපි අපේ ශරීරයට අර ඇති වෙන්න තියෙන නරක බලපෑම, ඒ කියන්නේ මොකක් හරි ප්‍රතිශක්තිකරණයක් ඇති කරගන්න අපේ දේවල් බොන්නේ, සහ අපි හරිම බය අසනීප වුණොත් අපිට මේක ඇති වුණොත් කොහොමද වළක්ව ගන්න, මෙහෙම හිතරන් අපි දේවල් බොන්නේ. එතකොට ඔයාලම හිතන්නේ ඒ කාලේ ගොඩක් අය ලොකු වෙනසක් ඇති වෙලා තිබ්බ. මම දන්නම නැන්ද කෙනෙක් හිටියා, එයා සාමාන්‍යයෙන් හරිම තලෙලු කෙනෙක්. නමුත් මෙයා ඒ කාලෙම, මොකද මෙයාට ඉංග්‍රීෂ් බෙහෙත් හරියන්නේ නැහැ, මෙයා බොන්නේ නැහැ, මෙයා ඒ කාලේ කිසි දෙයක් නෙමෙයි කරේ. නෙල්ලි රස කිඳයි, බෙලිමලුයි, වෙනිවැල් ගැටයි මේ දේවල් තමයි බීලා තියෙන්නේ. මෙයා නම් හැබැයි සතියට දවස් තුනක් තමයි මාරුවට බීලා තියෙන්නේ. එහෙම තමයි බොන්න ඕනේ. එතකොට අර බීපුවාම අර ප්‍රශ්න එන්නේ නැහැ. කොහොම හරි මොකක් හරි ලෙඩක් තිබ්බත් ඒක ඉක්මනට විනාශ කරලා දාන එච්චරටම ලොකු පව එකක් තියෙනවා මේවල. ඒ වගේම තමයි ස්කින් එකත් ලස්සන වෙලා, මූණ පැහැපත් වෙලා, අර බලන්න ආස කලයකක් ඇති වෙලා. එතකොට මේ වගේ අපි නොහිතන පැත්තකුත් තියෙනවා. ඉතින් මම අද ඔයාලට කියන්නේ දේවල් පාවිච්චි කරලා බලන්න ලොකු වෙනසක් ඇති වේවි. ගොඩාක් ප්‍රසිද්ධ පානයක් තමයි කැරට් ජූස් පානය. කැරට් ජූස් පානය ගැන කතා කරොත් මේ කැරට් කියලා කියන්නේ සුදු වෙන්න ගොඩාක් ආසයි. ගොඩාක් වෙලාවට
පාවිච්චි කරන ප්‍රසිද්ධ පානයක්. එතකොට කැරට් හැබැයි කැරට්වල තියෙන අර පැණි රසය කියන්නේ සීනි ගතිය වැඩි නිසා මම නම් යෝජනා කරන්නේ නැහැ හැමදාම වගේ බොන්න කියලා. සතියට තුන් පාරක් හතර පාරක් වගේ පානය කරන්න නැත්නම් ඔයාට, මොකද කැරට් අනවශ්‍ය විදිහට ඔයා පාවිච්චි කරන්න බැලුවොත් නැත්නම් ඔයාට සීඩි මේ වගේ ලෙඩ රෝගවල ඇති වෙන්න බලනවා. ඒකයි මම කැරට් ගැන අන්තිමට කතා කරේ. මොකද මේ අනිත් එක කැරට් හරි ඝන. මේ දවස්වල නම් සමහර දැන් ගණන් අඩුයි. ඒ කාලේ නම් කැරට් හරි ඝන. අපි ගොඩක් වෙලාවට කැරට් ඒ වගේ දේවල් කඩෙන්නේ මිලදී ගන්න එක්කෝ එක එක බෙහෙත් ගහනවා. ඒ දේවල් නිසා අර ස්වභාවිකව අපිට අර කැරට් අලේ තියෙන ගුණේ ගන්න බැහැ දැන්. ඒ වගේ ප්‍රශ්නක් තියෙන එකයි මම අර කැරට් පානය ගැන ලොකුවට කතා කරේ නැත්තේ. නමුත් ඔයාට කැරට් එහෙම ස්වභාවිකවම ප්‍රශ්නයක් නැත්නම් එහෙම හොයාගන්න ඔයාට කැරට් පානය වගේ පානය කරන්න පුළුවන් නම් ලොකු වෙනසක් ඇති කරගන්න පුළුවන්. ඉතින් ඔයා මේ කියන දේවල් පාවිච්චි කරලා බලන්න. හැබැයි මේ මං කියපු දේවල් හැමදාම සතියට එක වතාවක් වගේ බොන්න එපා. සතියට තුන් පාරක් හතර පාරක් වගේ බොන්න. මොකද අර මං කිව්වා වගේ ඕනම දෙයක් ඕනාට වැඩිය ඕනේ නැති නිසා. එහෙනම් තවත් දවසක හමුවෙමු. මං හිතනවා ඔයාලට මං කියපු දේවල් තේරෙන්නේ නැති කියලා. තේරෙන්නේ නැත්නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම විස්තර පැහැදිලි කරලා දෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් දවසක හමුවෙමු. බයි.